මේ ධර්ම චාරිකාව සඳහා මා ඔබට අපි මුලින්ම භාවනාව ගැන කතා කරමු. සමහර අය කියනවා භාවනා කරන්න මේ ඕන නැහැ. කතාවෙන් පුළුවන් ධර්ම අවබෝධය කරන්න. සමහර අය කියනවා භාවනා කරන්න කැලේට යන්න ඕන. භාවනාව කියන්නේ ජීවිතේ નિසරු බව දැකීම. මේ මිත්‍යා රාගයෙන් පිරි ලෝකයෙන් වෙන් වෙලා ධර්මයේ නැමැති යථාර්ථයට දැකීම. භාවනාව කියන්නේ එහෙම එකක්. භාවනාව කියන්නේ ලෝකය, කලාවක්, තමා පිළිබඳ සෞන්දර්යයක්, තමා පිළිබඳ ගවේෂණයක්. භාවනාව කියන්නේ හරිම සෞන්දර්යාත්මක චාරිකාවක්. ඒක පටන් ගන්න විවිධ ගුරුවරු විවිධ දේවල් කියලා තියෙනවා. මම අද ඔබට යෝජනා කරනවා මේ පටන් ගැනීමේදීම අපි විධිමත් පරිදි සජ්ජායනා කිරීම, විධිමත් පරිදි සරල අභ්‍යාස කිරීම, විධිමත් පරිදි ශ්වසන අභ්‍යාස, ඊළඟට භාවනාව. එතකොට අපි ක්‍රම 4ක් ඔබට කියනවා. අපි පළමුවෙන් පටන් ගමු අභ්‍යාසය. මොන අභ්‍යාසයද? කායික අභ්‍යාසය. කායික අභ්‍යාසය කියලා කියන්නේ අපි යෝග කියන එක ඔබ අහලා තියෙනවා. පරණ මුනිවරු මේ ශාරීරිය විධිමත්ව චලනය කිරීමෙන් අපේ මානසික ඒකාග්‍රතාවය ලබා ගන්න පුළුවන් විදිහේ විද්‍යාවක් දිනු කරලා තියෙනවා. ඒකට කියනවා යෝගාභ්‍යාස. චීනේ ගත්තොත් තයිචි, කුගොන්, පස්සේ කාලේ කුන්ෆු, මේ ඕනම එකක් අපට පාවිච්චි කරලා මේ ව්‍යායාම පද්ධතිය ඉතා වැදගත්. අපි කුන්ෆු වගේ මහා සංකීර්ණවට යන්නේ නැතුව ඔබ ගත්තොත් කායික ව්‍යායාම කියන්නේ අපි අර ජිම් එකකට ගිහලා කරන එක්සයිස් නෙවෙයි. කායික ව්‍යායාම කියලා කියන්නේ විධිමත්ව ඊටාම හිමින් වෙන්න පුළුවන් ඒ චලනය සිද්ධ වෙන්නේ. ඒ චලනයත් එක්ක අපට පුළුවන් යම්කිසි ආකාරයක අපේ මේ රුධිර සංසරණය පූර්ණ අවබෝධයෙන් හැම මොහොතකම අත පවතින ආකාරය පිළිබඳව අපට පුළුවන් ඒ වගේ සරල ව්‍යායාම පද්ධතියක් ඔබට හඳුන්වලා දෙන්න භාවනාව සඳහා. එතකොට ඒ ව්‍යායාම අපි විනාඩි 15ක් අමු වශයෙන් විනාඩි 30ක් කරොත් හුඟක් හොඳයි, පැයක් කරොත් තවත් හොඳයි. සමහර සතිර දවසක් පැයක් විතර, අකණ්ඩව විනාඩි 15ක් විතර. ඊළඟට මේ කකුල් දෙක අපට හොඳට එරමිනිය ගොතාගෙන මේ බුදු පිළිම වගේ වාඩි වෙන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට. ඒක ඉතා වැදගත්. සමහර අයගේ දණි සමහරු තුන මේ වගේ පුංචි පුටුවක් පාවිච්චි කරාට කමන්නේ. ඊළඟට සජ්ජායනාව. අපේ ඇඟ ව්‍යායාම කරාම ඇඟේ ලේ ගමනේ වේගවත් වෙනවා. හાર્ට් බීට් එක අඩු වෙනවා. දැන් ඔබට මම වැදගත් පණිවිඩයක් දෙනවා මේ ව්‍යායාම ගැන. මොකද්ද? මේ කොරෝනා වෛරසයට COVID-19 වලට මුහුණ දීමේදී අපේ ප්‍රතිශක්තිකරණය වර්ධනය කරගන්න ඉතාමත් වැදගත් වෙනවා ශාරීරික ව්‍යායාම. හෘද ස්පන්දනය හොඳ මට්ටමකින් හොඳ ඔක්සිජන් ප්‍රමාණයක් ඇතුළට ගනිමින් අපි ව්‍යායාම කරාම අපේ ඇඟට උදේ පාන්දර ගොඩක් ඔක්සිජන් ලැබෙනවා. මොකද අපි කාබන් ඩයොක්සයිඩ් පිට කරන වැඩියෙන් විශාල ඔක්සිජන් ප්‍රමාණයක් ඇතුළට එනවා. ඒක අපේ ප්‍රතිශක්තිකරණයට හේතුවක් කියලා දැන් විද්‍යාඥයෝ සියලු දෙනාම කියනවා. එහෙනම් කොරෝනා වෛරස් එකට මුහුණ දීමේදී දිනපතා කරන ව්‍යායාම ඉතා වැදගත්. මානසික ශක්තියට ඉතා වැදගත් වෙනවා. මම ඊළඟට ප්‍රකාශ කරන කොටස සජ්ජායනාව. ඒකත් එක්තරා ව්‍යායාමයක්. අපේ සජ්ජායනා කරනකොට අපේ භාෂාව ලස්සන වෙනවා. භාෂාවක් කියන්නේ ගීතයක් වගේ. අපි ලස්සනට කතා කරනකොට සතුන්ටත් ප්‍රියයි, අපි ළඟ ඉන්න මිනිසුන්ටත් ප්‍රියයි. සමහර භාෂා හරි ලස්සනයි. විශේෂයෙන්ම සිංහල භාෂාව අතීතයේ හරි ලස්සනට පාවිච්චි වෙච්ච භාෂාවක්. මිනිස්සු දියුණු වෙනකොට භාෂාවේ සෞම්‍ය වෙනවා. භාෂාවේ වචන රළු වෙන්නේ නැහැ, සෞම්‍ය වෙනවා. වචන වලින් තමයි අපිට අපේ මනසක් වෙනස් කරන්න පුළුවන්. ඒතර සජ්ජායනාව කියන්නේ මනසේ කරන පරිවර්තනයක්. ඒතර අපි පිරිත් කියනවා නම් නිතර සජ්ජායනා කරනවා නම් අපි කතා කරන භාෂාවත් පිරිත් වගේ වෙනවා. මට මතකයි මම මියන්මාරේ ඉන්නකොට ළමයි බස් එකේ දොඩම් විකුණනවා. මෙන්න මෙහෙම යා දොඩම් විකුණන්නේ. සීන්යාන් යාමේ සීන්යාන් යාමේ සීන්යාන් යාමේ සීන්යාන් යාමේ.
දැන් ඔබට ඇහෙනවද මේක නිකන් පිරිතක් වගේ. දොන එහෙම කියන්නේ නැහැ. මොකද අපිට අපි සංසුන් වුණාම සංයමයකටපත් වුණාම අපේ වචනත් සංයමයටපත් වෙනවා. මූදු කරේ වැල්ල කරේ මහා සද්ද ගොඩක් මැද වාහන දුවන ශබ්ද මැද හැදිච්ච භාෂාව තමයි අපේ භාෂාව වෙලා තියෙන්නේ. එහෙනම් අපි සජ්ජායනා විධිමත්ව පුරුදු වුණාම හරි සුන්දරයි. මනස ඒකාග්‍ර වෙනවා. එතකොට අපේ කටහඬ කියන්නේ ලෝකේ තියෙන ප්‍රබලම අවිය. පරමාණු බෝම්බය ප්‍රබල අවියක්. නමුත් කටහඬ ඊටත් වඩා ප්‍රබල අවියක්. අපේ කටහඬ සියුම් කරන්න පුළුවන්. ඒතර සජ්ජායනාව කියන එකෙන් අපේ මානසික ඒකාග්‍රතාවයත් ඒ වගේම අහන අයට ශාන්තියක් ලබා ගන්න පුළුවන් එකක්. ඒ නිසා අපි දැන් සාමාන්‍යයෙන් අපි ගත්තොත් සජ්ජායනා ක්‍රම එක එක විදිහට අපිට කියන්න පුළුවන්. මන්ත්‍රමය සජ්ජායනාව දිනු කරලා තියෙනවා ටිබෙට් අය. ලංකාවෙත් තියෙනවා මන්ත්‍රමය සජ්ජායනාව. අපි කියනවා රිගි මියුසික් කියලා. Who has hurt all mankind just to save his own belief one love. ඒ රිගි මියුසික් වල රටාව තියෙනවා මන්ත්‍රවල. වේගෙන් කියනවා. ළඟ කියනවා. ඒ වගේම අපි යම්කිසි සෞම්‍ය තාලයකට කියන මේ දෙකම අවශ්‍යයි. අපි ඒ වචන ළඟ උච්චාරණය කිරීම සෞම්‍ය ලෙස උච්චාරණය කිරීම කියන එක දෙකම අවශ්‍යයි. Bodhiya bodhiya vibodhiya vibodhiya bodhaya bodhaya vibodhaya vibodhaya sammanta parishuddha sarva tathagata hridaya arishtana dishtita mahamudra soha. Namo bhagavate Trailokiya Prativissistaya Buddhaya Bhagavate Tariyata Om Vishuddhaya Vishuddhaya Asamasamasa Basasparanagati Gahana Subhava. එතකොට අපි සජ්ජායනාවකදී කොහොමද ඒ සජ්ජායනාව කරන්න කියලා අපි කතා කරලා බලන්නට ඕන. දැන් අපි මෙහිදී ඉතිපිසෝ පාඨය අරගෙන මම නැත්නම් নমස්කාරය මම ඔයගලට নমස්කාරය උදේ කිව්වා. දැන් අපි අත් දෙක තියාගන්න විදිය සමහර අය নমස්කාරය කියන එක මෙහෙම තියාගන්න. නමුත් අපිට අත් දෙක පහසුවෙන් දැන් බුදුහාමුදුරු ළඟ ඉන්න සරියුත් මුගලන් දෙන බුදුහාන්ට වඳින්නේ මේ විදියට. අත් දෙක පහසුයි. ඒ අත් දෙක මෙහෙම ඉස්සුනොත් අපේ මෙතන මේ සොර තන්ත්‍රු මේවා ඔක්කොම ලොක් වෙනවා. නිසා අත් දෙක පහසුවෙන් තියාගන්නවා. සජ්ජායන ශාරීරිය පුළුවන් තරම් කෙලින් තියාගන්නවා. එතකොට තමයි අපිට හොඳ සජ්ජායනාවක් කරන්න පුළුවන්. දැන් අපි එතකොට මම නිකන් අපි අද নমස්කාරය කියමු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. දැන් ඔබට තේරෙනවා මේ වගේ සජ්ජායනාව කරාම අපිට හොඳ මානසික ඒකාග්‍රතාවයක් තියාගන්න ඕන. බුදුරජාණන් වහන්සේ කෙරෙහි අපි ගාව හරි ගෞරවයක් ඇති වෙන්නට ඕන. එතකොට ඒ සජ්ජායනාව අපේ මානසික ඒකාග්‍රතාවයට හේතු වෙනවා. ඊළඟට ශ්වසන අභ්‍යාස ගැන මම ප්‍රකාශ කළා. විශේෂයෙන්ම මම ශ්වසන අභ්‍යාස කීපයක් කපාලභාතිය කියලා යෝගවල තියෙන ශ්වසන අභ්‍යාසයත් ප්‍රාණයාම කියන අභ්‍යාසයත් අපි ඊළඟට විනාඩි 10ක් අපි කරන්නට ඕන. ඒක හරි ලේසියෙන් කියලා දෙන්න පුළුවන්. YouTube එකට ගිහිල්ලා කපාලභාතිය ප්‍රාණයාම ශ්වසන අභ්‍යාස කියලා ගහන්න ඔබට ඕන තරම් ඒ වගේ ගුරුවරු උගන්වන පාඩම් මාලා ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි විධිමත්ව අපේ හුස්ම
ඒ වගේ ශ්වසන අභ්‍යාස අපි විනාඩි 10ක් කරලා ඊට පස්සේ අපි භාවනා ඉරියව්වට එනවා. දැන් මේ පුටුව ගත්තොත් මේ පුටුවේ අපිට ඇඟ අත් දෙක ඇඟ මේ අත තියාගන්න විදිය. උඟක් අය අත මෙහෙම තියාගන්න මෙහෙම තියාගත්තා කියලා වරදක් නැහැ. අත ඇඟිලි ටික හරියට මෙන්න මේ මට්ටමට නිකන් අපි අත මෙහෙම තියන්නේ නැහැ. අත මෙහෙම තියන්නේ නැහැ. වැරදි. අත අපි ඇඟ ළඟටම ගන්නෙ නැහැ. අපි සැහැල්ලු තත්යකට. දැන් මේ බලන්න මේ බුදු පිළිමය. ඇඟේ ගෑවි, ඒ කියන්නේ උදරේ අපේ ගෑවි නොගෑවි වගේ. අත් දෙක නිකන් හරි සැහැල්ලුයි. තොර මේ වගේ අපි පළවෙනි භාවනාව ආනාපාන සති භාවනාව. ආනාපාන සති භාවනාව ගැන ගොඩක් අය අහනවා කොහොමද භාවනා කරන්නේ. දැන් මේ තුන කරොත් අපි මොකද්ද තුන? සරල අභ්‍යාස, සජ්ජායනා, ගාථා කීම, තුන්වෙනි එක ශ්වසන අභ්‍යාස, හතරවෙනි එක භාවනා. මේ තුන කරාම අපේ ඇඟ හරිම සැහැල්ලුයි. අපි දිගා වෙලා ඒ සැහැල්ලුවට ඇවිල්ලා අපේ දැන් අපි ගත්තොත් අපේ අත් දෙක තියාගන්න විදි. දැන් මුද්‍රා භාවනාවක් කියලා කිව්වොත් අත් දෙක අපේ මෙහෙම වාඩි වුණාම ඒ අත් දෙකේ ධනිස් දෙක දෙපැත්තෙන් අත් දෙක මෙන්න මේ මුද්‍රාව ඉතා ප්‍රබල විශ්ව ශක්තිය අපිට කැන්දන ගේන්න පුළුවන් මුද්‍රාවක්. එතකොට අපි ඒ මුද්‍රා භාවනා කියලා ටිබෙට් වගේ අය ඒ විවිධ මට්ටමේ මුද්‍රාවන්, ඒ කියන්නේ අපේ ඇඟිලි චලනය කරන විදි ගැන තියෙන භාවනා තියෙනවා. මම ටිකක් ඉගෙනගෙන තියෙනවා. අවශ්‍ය නම් අපිට ඉදිරියේදී මුද්‍රා භාවනා කියන එක ටිකක් දුරට අපිට උගන්වන්න පුළුවන්. අපි දන්නවා දැන් බුදුහාමුදුරේ ඉරියව් අභය මුද්‍රාව, ධානා මුද්‍රාව, ධර්ම චක්‍ර මුද්‍රාව, ඔය වගේ විවිධ මුද්‍රා තියෙනවා. එතකොට ඒ විදිහේ මුද්‍රාවකට අපි එන්න ඕන. මේ වගේ අපි ශ්වසන අභ්‍යාස කරලා ඉවරලා විනාඩි 2-3ක් මේ වගේ මුද්‍රාවකට එනවා. ඊට පස්සේ අපි අත් දෙක පහසුවෙන් අපි තියා ගන්නවා. එක සැරේට නෙමෙයි. මේක සතියක් දෙකක් කරනකොට ඊටාම ඔබට පේනවා ඇඟ සැහැල්ලු වෙන බව. හිත ගමන් මේක අහු වෙනවා. සමහර අයට අවුරුදු ගාණක් යනවා. නමුත් හරි ගුරුවරයෙක් යටතේ තාක්ෂණය පාවිච්චි කරොත් එක දවසෙම මේ පාඩම අල්ලගන්න පුළුවන්. ඉතින් එතකොට අපි මේක කරද්දී අපි ක්‍රමවේදයක් හැටියට ඉදිරි කාලය තුල මෙන්න මෙහෙම දේවල් ටික ඔයගලන්ට යෝජනා කරනවා. ජීවිත කාලේ ගොඩාක් කල් ඔයගොල්ලෝ ඉගෙන ගන්න උසස් පෙළ ලියන කොච්චර මහන්සි වෙනවද? අපි එක සතියක නේවාසික පුහුණුවක් ලැබුණා නම් අපිට මේක අල්ලගන්න පුළුවන්. ඒක අවශ්‍යයි. ඊට පස්සේ ආයි යන්න ඕනේ නැහැ. ආරණ්‍ය වලට කැලියට යන්න ඕනේ නැහැ. භාවනාව කියන්නේ හැම දෙයක්ම භාවනාව. දැන් ඔබට වටහා ගන්න පුළුවන් මේ හතර එකිනෙකට සම්බන්ධ කරන්න ඕන. ඒ කියන්නේ අපි සරල ව්‍යායාම වලින් සජ්ජායනාවට මඟ පෙන්වනවා. සජ්ජායනාවෙන් ශ්වසන අභ්‍යාස වලට මඟ පෙන්වනවා. මේ තුනම කරාට පස්සේ අපට එක තැනක ඉඳගෙන කරන භාවනාවට හුඟක් පහසු වෙනවා. ඉතින් අපි සතිපට්ඨාන වගේ සූත්‍රයක් ගත්තොත් එක තැන ඉඳන් කරන එකම භාවනාව ආනාපාන සතිය. අපේ හුස්මේ රිද්මය. හුස්මට තියෙන රිද්මය. කලබල වුණොත් වේගෙන් යනවා. සංසුන් වුණොත් ඒක යම්කිසි ආකාරයක ඒක හිමින් සිද්ධ වෙන්නේ. ඒ රිද්මේ අපි අල්ලගත්තම මේ රිද්මේ පවතින්න පුළුවන් නම් අපට ඒකත් එක මනස තියාගන්න පුළුවන් නම් අපට අසීමාන්තික සතුටක් සැහැල්ලුවක් ඔබට දකින්න පුළුවන්. ඉතින් අපි හැමෝම ජීවිතේ සතුටනේ හොයන්නේ. ලොකු ගෙවල් හදන්නේ, මහා ඉඩකඩම් ගන්නේ, නොකානොබී වෙහෙසෙන්නේ. ඇයි? සතුට සඳහා. ඉතින් ඔබට නිහඬව ජීවිතේ සතුට මේ මගින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ කොරෝනා කාලෙක අපි ජීවත් වෙන්නේ COVID-19 කියන මහා භයානක වසංගතයක් පැතිරලා තියෙනවා. දැන් ලෝකේ හොයාගෙන තියෙනවා ඒකටත් භාවනාව මහා රුකුලක් වෙන බව. මේ අවස්ථාවේදී ඒ සංවිධානාත්මක කරන භාවනාව වගේම ඔබ කරන කියන හැම දෙයක්ම කුඹුරු කොටන එක වෙන්න පුළුවන්, වැඩ කරන එක, මේෂන් වැඩ කරන එක, කොත්තු ගහන එක, වැසිකිලි කැසිකිලි යන එක, නිදා ගන්න එක, කෑම කන එක,
සෑම ඉරියව්වක්ම ඔබට භාවනාවක් කරගන්න පුළුවන්. කොටිම කියනවා නම් භාවනාව කියලා කියන්නේ ජීවිතේ කරන හැම ක්‍රියාවක්ම අවධානයෙන් යුක්තව කිරීම. ඒකට අපි යොදන තාක්ෂණික වචනය බුදුරජාණන් වහන්සේ පාවිච්චි කරපු වචනය සතිය කියන වචනය. ඉතින් අපි මේ ගැන ඉදිරියේදී තවදුරටත් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ධර්ම සංවාදයක් අත වශයෙන්ම මේක මේ භාවනාව කියන්නේ විනෝද වෙන්න පුළුවන් එකක්, නිරෝගීකම ඇති කරගන්න පුළුවන් එකක්. මේක අමාරු වැඩක් නෙවෙයි, සියුම් වැඩක්. නමුත් එක දවසක් අල්ලගත්තොත් අපට තව තවත් ආස හිතෙනවා. මත්ද්‍රව්‍ය වලට මිනිස්සු ඇබ්බැහි වෙනවා නම් භාවනාවට ඇබ්බැහි කරගන්න පුළුවන් වෙන්න ඕන අපට. පාවෙන්න පුළුවන්. නිකන් හැමතිස්සෙම යම්කිසි ආකාරයක සැහැල්ලුවක් අත්විඳින්මින් ජීවත් වෙන්න පුළුවන්. ඒක හරි විශේෂ අත්දැකීමක්. ඉතින් මේ ධර්ම සංවාදයට ඔබ ශිරු දෙනාම එකතු වෙන්න අපි ලබන සතියේත් මේ වගේම ඔබට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හැම දිනාටම තෙරුවන් සරණයි.